යාපනයේ සිට වවුනියාව දෙසට ධාවනය වූ සුකෝපභෝගී පෞද්ගලික බස් රථයක් අනතුරට පත්වීමෙන් පුද්ගලයින් 3 දෙනෙකු මියගොස් තිබෙනවා. තවත් 17 දෙනෙකු තුවාල ලබා ඇති බවයි පොලිසිය ප්‍රකාශ කළේ. වවුනියාව පොලිස් වසමේ ඒ නවයේ මාර්ගයේ නොච්චිමුටේ පාලම මත මෙම අනතුර සිදුව තිබුණා. රියතුරට වේගය පාලනය කරගත නොහැකි වීම අනතුරට හේතුව බවයි පොලිසිය ප්‍රකාශ කළේ. මියගොස් ඇත්තේ වයස අවුරුදු 32 23 විහේ පසුවන වැල්වැටිතුරේ හා නාවලපිටිය ප්‍රදේශයේ පදිංචිකරුවන්. අනන්‍යතාවයේ තහවුරු නොවූ වයස අවුරුදු 30 35 අතර පුද්ගලයෙකුද මියගොස් ඇති බවයි පොලිසිය සඳහන් කළේ. මෘත ශරීර මේ වන විට වවුරියාව රෝහලේ තැන්පත් කර තිබෙනවා. අනතුර පිළිබඳ වැඩිදුර පරීක්ෂණ ක්‍රියාත්මකයි. මේ අතර මෙම බස් රථ අනතුර නිරීක්ෂණය කරමින් එම ස්ථානයෙන් ගමන්ගත් තවත් සුකෝපභෝගී බස් රථයක් රියතුරුගේ පාලනයෙන් ගිලිහි එම ස්ථානයේ තිබූ ගසක ගැටි අනතුරක් සිදුව තිබෙනවා. ඉන්මගින්ට අනතුරක් සිදු නොවුනද බස් රථයට බරපතල හානි සිදුව ඇති බවයි අප වාර්තාකරුවන් සඳහන් කළේ.